එහෙනම් හැමෝටම අයිබෝන් කියලා පටන් ගන්න ෆොටෝෂොප් මුල ඉඳන්ම. ඒ කියන්නේ ෆොටෝෂොප් කියන්නේ මොකක්ද ඉගෙන ගන්න ආසයි ඒක ගැන දන්නේ නැහැ. හැබැයි ඒක දැනගන්න ඕන කෙනෙක් ඉන්නවා නම් ඒක කොහොමද කරන්නේ කියලා අමාරු වෙයි. කොහොමද සොෆ්ට්වෙයාර්ස් එක හොයාගන්නේ, එක්ක කොහෙන්ද දාගන්නේ සහ මේ අනම්මනම් ගොඩයිනේ. ඒකට දැන් දන්නේම නැත්නම් ෆොටෝෂොප් කියන්නේ මොකද්ද, මොන වර්ෂන් එකද මම දාගන්න ඕන, RAM එක ඇති වෙයිද, RAM එක මදි වෙයිද, මම මුකුත් දන්නේ නැහැ. කොහොමද කරන්නේ, කොසස් එකද මුකුත් ඕනේ නැහැ. මේකෙන් මම ඔයාලට කරන්න ඕන විදිහ ගැන සාමාන්‍ය ටියුටෝරියල් සීරීස් එකක් ගේන තමයි ඉන්නේ. එතකොට දැන් මේ ෆොටෝෂොප් එක දාගන්නවා නම් ඔයාලට සාමාන්‍යයෙන් 2018 19 20 මං කියන ගොඩාක් පරණ ඒවාට යනට වඩා හොඳ 2018 එන 18 19 20 21 22 හැමත් තියෙනවා. ඉතින් 20 වගේ එකක් තියෙනවා. අපි කියන්නේ මිනිමල් අපි කියන්නේ සාමාන්‍ය වර්ක් ස්ටේෂන් එකක් නැතුව, ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි වැඩ කරන ඔෆිස් කම්පියුටර් එකක්. ඒතකොට RAM එකක් තියෙන සාමාන්‍ය 4GB RAM එකක් තියෙන. ඊට පස්සේ වීඩියෝ කාඩ් එකක් නැති. ඊට පස්සේ සාමාන්‍යයෙන් SSD එකක් හරි hard එකක් හරි තියෙන ඒ වගේ සාමාන්‍යයෙන් SSD එකක් නැති වුණත් hard එකක් තියෙන සාමාන්‍යයෙන් low end PC එකක අපිට Photoshop 2019 2018 2020 ඕනෑමක් අපිට install කරගන්න පුළුවන්. ඒතකොට දැන් Photoshop කියන්නේ ෆොටෝ ආශ්‍රිතය කියන්නේ අඳීමක් කරන්න පුළුවන් graphic සාමාන්‍ය ෆොටෝ ආශ්‍රිත edit කිරීම තමයි අපි කරන්නේ. logos හදන්නේ නැහැ. ඒතකොට අපි මේකෙන් කරන්නේ සාමාන්‍යයෙන් අපි කියන්නේ YouTube thumbnails හදන්න. ඊට පස්සේ ෆොටෝස් ටැග් එඩිට් කරගන්න. ඒව කොහොමද අපි හදාගන්නේ, HDR විදියට හදාගන්නේ කොහොමද, ඒකට ෆිල්ටර් දාගන්නේ කොහොමද, ඊට පස්සේ තව එකී නොකී මේකීද හරිද. ඊට පස්සේ ටිවුඩ් ඩිසයිනින්, ඊට පස්සේ ටිවුඩ් වල පිට කවර, බුක් ඩිසයින් වල පිට කවර, ඊට පස්සේ ඕනම ක්‍රියේටිව් දෙයක් හදාගන්න පුළුවන්. හැබැයි ලෝගෝ ඩිසයින් වල කරන්නේ ලෝගෝ ඩිසයින් වල කරනවා සාමාන්‍යයෙන් අපි ගන්නේ Adobe Illustrator. ඒ වගේම නැත්තම් අපි ගන්නේ මේ Color Draw software එක. හරිද? ඊට පස්සේ අපි කියනවා නම් දැන් Photoshop එකේ ආවට පස්සේ 2020. එතකොට සාමාන්‍ය 2020 වගේ එකක් අපිට ලේසියෙන්ම දාගන්නත් පුළුවන්. ඒ වගේම 4GB RAM තියෙන වීඩියෝ කාඩ් මුකුත් නැති වුණත් මැෂින් එකේ රන් කරගන්න පුළුවන්. 4GB RAM එකක් තිබුණා නම් හොඳටම ඇති. SSD එකේ මෙගාබයිට් 300 400 ෆ්‍රී. ඒ කියන්නේ software install කරාට පස්සේ තියෙනවා නම් දුවා ගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍ය අපි කියන්නේ 500GB hard එකක් තිබුණොත් ඒකට install කරගන්නත් පුළුවන්. හරිද? එතකොට දැන් මුකුත් නැහැ. software එක install කරන්න හැටි මම වෙනම වීඩියෝ එක දාන්නම්. හැබැයි මේකේද තියෙන Photoshop මුකුත්ම දන්නේ නැත්නම් කොහොමද කරන්නේ කියන එක තමයි මේකේ කරන්න හදන්නේ. එතකොට මේක පළවෙනියෙන් බැලුවොත් Photoshop එක open කරගත්තට පස්සේ අපිට එන්නේ මේ වගේ screen එකක්. දැන් මේකේ මෙතනින් create new එකක් හදාගන්න පුළුවන්. මෙතනින් open කරගන්න පුළුවන්. අපේ වෙන files තියෙනවා නම් මෙතනින් create new කියන එක අපිට Photoshop PS file type එකේ. හරිද? PSD කියන file extension එකට save වෙනවා තමයි මෙතෙන්ට එන්නේ. ඒතර open එකට තියෙන්නේ මෙතන. open කියන්නේ අපි හදලා තියෙන වැඩ PSD විදියට. හරි හදලා තියෙන එක මෙතෙන්ට ඇතුළට ගෙන්න ගන්න විදිය තමයි open එකේ තියෙන්නේ. එතකොට මෙතන මේ වැටලා තියෙන welcome to the Photoshop කියලා වැටලා තියෙනවා. මේ උඩ තියෙන title bar එක. හරිද? මේකේ මෙතන මම කරපු වැඩ. හරිද? මේ ඒව කොහොමද කරගන්නේ කියලා එහෙම කරපු වැඩ ටිකක් තියෙන්නේ. ඊට පස්සේ මෙතන උඩ තියෙන මෙතන ෆයිල් එකට ගියාම new open browse මේ ටික අපි create new එකක් ගත්තත් ඒ විදිහට තමයි. ඒකත් ඔයාලා අරන් පෙන්නන්න. මෙතන දැන් මේ 2020 තමයි මම මේවා කරලා තියෙන්නේ. එතකොට මේකේ file edit image layer type select filter 3D view window help. එතකොට මේ title bar එක. එතකොට මේක edit එකට තියෙන ටිකක් තියෙනවා. මේ වැඩ කරන්නේ නැති තාම select කරලා නැති නිසා මොකද හරිද canvas එක කරන්නේ නැහනේ. layer ඊට පස්සේ type ඊට පස්සේ select filters 3D view window help ඊට ඒ ටික ඕකේනේ. මෙතන හදපු ටිකක් පෙන්වන්න පුළුවන්. ඒ ටික මේ home screen එකට ආවම එහෙම තමයි. first impression එක. හරිද? දැන් කවුරු හරි Photoshop කියන එක අහලම නැහැ. ඉගෙන ගන්න ආසයි. හරිද? ඒ වගේ එක්කෙනා තමයි මම මේ කියලා දෙන්නේ මුලින් ඉඳන්ම බිඳුවේ ඉඳන් අගට වෙනකම්. හරිද? එතකොට මේකේ තියෙන විදිහට බලන්න. the create new එකක් නෙමෙයි ගන්න create new ගත්තම ඔයාට recent ඔයා කලින් කරපු වැඩ තියෙනවා නම් ඒව පෙන්නන්නේ මෙතන. හරිද? recent වැඩ ටික. එතකොට මම මේ පැත්ත මම කතා කරන්න ඔප්ෂන්ස් හදන හැටි ගැන. හැබැයි මම මෙතනින් පොඩ්ඩක් කියලා නම් A4 size තුන මම කලින් වැඩ කරපු ටිකක් තමයි මෙතන තියෙන්නේ. ඒතකොට මේ save එකේ තියෙන්නේ. අපි මොකක් හරි save කරගත්තා නම් හරි ඒ template එක මොකක් හරි කරගත්තා. ඊට පස්සේ අපි මේ photos දැන් Photoshop අරගෙන photos studio කියන්නේ සම්මත measurements වලට කරන ටික තමයි මෙතන තියෙන්නේ. ඒතකොට සම්මත measurements වල ගත්තම 7 to 5 multiply 5 inches 300 ppi pixel per inch කියන්නේ අඟලක pixel 300ක් තියෙනවා. හරිද? මේ 300 ppi කියන්නේ ඒක. ඒකට මෙතනින් ඒ ගාන හදාගන්න පුළුවන්. මෙතන resolutions මේ pixel inch එක කොච්චර තියෙනවද, pixel එක centimeter කොච්චර තියෙනවද කියලා මෙතනින් පෙන්වන්න පුළුවන්. හරිද? එතකොට අපි කියන්නේ oriented කියන්නේ දිග අතට. නැත්නම් අපි කියන්නේ horizontal පැත්තට ගන්නකොට orientation හදාගන්න පුළුවන් මේ පැත්තේ.
එතකොට මෙතන තියෙන්නේ සම්මත විදිහට ගන්න ෆොටෝස් ආකාර එඩිට් කරගන්න ගන්න සම්මත ආකාර ටික තමයි මෙතන තියෙන්නේ. ඒක print අපි print වලට ගන්න මොනවද සාමාන්‍ය legal letter type ඔයාලා දැන් Microsoft Office ඊට පස්සේ අපි කියන්නේ මොකද library office ඒ වගේ මොනවද පයිචර මේ print size නේ තියෙන ඔක්කොම paper sizes. ඒතකොට මේ paper sizes ගැන ඔයාලා දැනගන්න ඕන නම් ඒ වීඩියෝස් එකට ගිහින් බලන්න. හරිද? playlist එකේ ඇති. එතකොට මෙතන මේ දීලා තියෙන එකෙන් බැලුවොත් legal data light A4 ඊට පස්සේ A6 A5 A3 B5 B4 B3 C4 C5 C7 DL වගේ print it's art and illustration කරන්නත් පුළුවන්. හරිද? එතකොට අපි සාමාන්‍යයෙන් social media post එකක් design කරනවා නම් මෙතනින් දා ගන්න පුළුවන්. හරි 1000 pixel තියෙනවා 300 ppi. එතකොට සාමාන්‍ය 300 ppi ම අපි දාලා කරන්නේ නැහැ. සමහරට 100 ppi වගේ දාලා කරනවා 62 ppi. මොකද මේ ppi කියන්නේ per pixel per inch වැඩි වෙන file size එක ලොකු වෙන නිසා එහෙම කරන්න පුළුවන්. 2000. නැත්නම් ඉතින් අපිට customize කරගන්න පුළුවන්. මම මේ පැත්ත කියන්නම්. මම මේ ටික ඉතලා කියලා දීලා ඉන්නම්. මොකද පළවෙනියට මේ يعني කවදාවත් Photoshop කරලා නැහැ. අද තමයි එකටම Photoshop මේව කරගන්නේ. install කරගත්තා පස්සේ හරි කොහෙදි හරි කරන්න ගියත් මට මොකද්ද මේ සාමාන්‍ය දැනුමක් ගන්න කරන්න පුළුවන් මේක දැනගත්තොත් ඔයාලගේ images edit කරගන්න හරිද ප්‍රොෆෙෂනල් විදිහට කාලයත් එක්ක ඔයාලගේ skills develop කරගන්න. ඒ වගේම ඔයාලගේ YouTube channel එක social media මොකක් හරි ව්‍යාපාර කරන එකට ඕන social media පැත්ත වෙන කාටවත් කියලා හදා ගන්න ඕනේ. ඔයාලටම කරලා සාමාන්‍ය يعني මුලදි කරන්නේම සාමාන්‍ය creative නැති වෙන්න පුළුවන්. හැබැයි කාලයත් එක්ක මාසයක් මාස දෙකක් මාස තුනක් මේක නිතර නිකන් අර ආසාවට ඔය කරන්න ගත්තම ඔයාලගේ skill develop වෙනවා. ඊට පස්සේ අනිත් ඒවාත් ඔයාලට හිතා ගන්න පුළුවන්. මොකද මේ එක software Adobe ලගේ එක software එකක් මේවා කරගත්තොත් ඔයාලට අනිත් software interface එකත් මේ වගේමයි මේ සමාන දේවල් ටිකක් තමයි යන්නේ. එතන අමාරුවක් වෙන්නේ ගොඩක් මේ ටික තමයි ලේසියට තියෙන්නේ. ඒතකොට එක software එකක් ඉගෙන ගන්නවා කියන්නේ මුකුත්ම දන්නේ නැති කෙනා මේක මාර දෙයක් මම courses එකක් ඉගෙන ගන්න ඕන මෙතින්ට කියලා. එහෙම නැහැ. ඔයා කැමති විදියට ඔයාලට හිතනවා මේ ටික මෙහෙම කරලා මදි නිකන් ඔයාලට තවත් skill develop කරගන්න පුළුවන්. හොඳ courses තියෙනවා ලංකාවේ. හරි. ඒතකොට ඔයාලට හිතනවා නෑ මගේ වැඩවලට මම මේකෙන් ඉගෙන කොහොමද කරගන්නේ කියලා. ඒ වගේ මුල ඉඳන් ගන්න. කවදා Photoshop අල්ලලා නැහැ. මේ Photoshop install කරගන්න ආද හැමෝම කියන නිසා මොකද්ද මේ කියලා බලන්න. ඒ වගේ කෙනෙක් තමයි මේ කියලා. එතකොට මම කියන්නේ art and illustrations කරනකොට photo editing ඒවට අමතරව අපි social media design ඊට පස්සේ YouTube covers ඊට පස්සේ social media covers ඊට පස්සේ ඕන දෙයක් හරිද art and illustration හදලා ඕන දෙයක්. ඒතර web එකට අපි හදනවා web එකට දාලා web large files medium ඒ වගේ අපිට ඕන එකක් හරිද මේ web වල backgrounds ඒ ඕන අපිට හදාන්න පුළුවන්. ඒ වගේ mobile phones වල සම්මත ප්‍රමාණය දෙන්න මේ Apple X එක. ඒකට මම 2020 latest version එක දාගෙන ඉන්න නිසා iPhone X එක තමයි. එතකොට iPad iPhone ඊට පස්සේ iPad Retina Android ඊට පස්සේ Microsoft Surface Pro 5 ඊට පස්සේ මේ වගේ මේ ඕන device එකට standard devices එකට දීලා තියෙන canvas size අපිට ගන්න පුළුවන් මෙතනින් ලේසියෙන් මේ කියන්නේ අපිට ඕන අපිට හදන්න ඕන iOS 7 spotlight එකට අපි මේ දාන්න. ඒ වගේම අපිට දැන් අපිට ඕන දැන් හදාගන්න iPhone X එකට හරිද? එහෙනම් මෙතනින් ඒ ගත්තා ඒ ගන්නට ඕන අපිට wallpaper එකක්. හරි. ඒ design එක කරගන්න. ඊට පස්සේ අපි දාගන්න. මොකද අර මේ මිමි අපි දාගන්නේ හරියටම අපි වෙන මිම්මක් හරියට ගත්තේ නැති වුණොත් හරිද? එතකොට අපි දැන් කියන්නේ සාමාන්‍ය අපි ෆෝන් එකට වඩා ඉහළ මේක අරන් හැදුවොත් සාමාන්‍ය අපිට ඒක හදාගන්නේ ඩිස්ප්ලේ එකේ පෙන්වන්නේ නැහැ හරියට. එතකොට සාමාන්‍යයෙන් අපි හදපු එකක් එක්ක ඩිස්ප්ලේ එකෙන් එළියට පැනලා හරියට පේන්නේ නැහැ. එක්ක ඒ වගේ වෙන්න පුළුවන් නිසා අපි ඩිස්ප්ලේ සයිස් එකටම හැදුවොත් අපිට කම්පියුටර් මොනිටර් එකෙන් දකින්න අපේ වර්ක් එකම අදාළ ඩිස්ප්ලේ එකේ අවුට්පුට් එක අපි දැක ගන්න පුළුවන්. නැත්නම් අපි හදන ඩිසයින් එක කොහේ හරි කියන්නේ අපි හදලා තියෙන එකක් ඒක දැම්මට පස්සේ පේන වෙන විදිහකට. ඉතින් අර සමහරවිට අපි වෝල්පේපර් දාන zoom කරලා දානවනේ. අර ඒ වගේ එහෙම වැටෙනවා. නැත්නම් අපිට කුඩා වෙලා වැටෙනවා. අර ඒ වගේ හරි මිම්මකට ගන්න බෑ. එතකොට අපි ඉස්සෙල්ලා හදන්න දැනගන්න ඕන අපි හදන්නේ මොකකටද? canvas එකක් ගන්නවා. අපි හදන social media design එකක්ද? නැත්නම් මොකක් හරි customer කෙනෙක් හරි කවුරු හරි කියපු දෙයක්, ඒ කියන්නේ කියපු මිම්මකටද, pixel ගන්නටද, inches ගන්නටද මේ measurements අපි දැනගන්න ඕන. හරිද? එතකොට ඒ ටික ඊට පස්සේ film and video ඒ විදිහට ඔන්න ඒ measurements ටිකත් මෙතන තියෙනවා 4K 8K දක්වා ටික ඔක්කොම ටික තියෙනවා හරිද ඊට පස්සේ දැන් ඒ ටික හරියනේ මෙන්න මම එන්නම් මේ පැත්තට මේ පැත්තේ මෙතන තියෙන ටික තමයි මෙතන තියෙන්නේ width එක මෙතන title එක දෙන්න පුළුවන් අපි කරන වැඩේට හරිද අපි තුමු social media design යන්න අපි social media design කියලා දෙන්න පුළුවන් එතන හරිද එතකොට social media design නම් මොකක් හරි අපි දෙනවා හරිද එතකොට එතන නමක් දෙන්න පුළුවන් ඊට පස්සේ අපිට දෙන්න පුළුවන් width එක. ඒ කියන්නේ මෙතන pixel වලින් දෙන්නත් පුළුවන්. නැත්නම් inches වලින් දෙන්නත් පුළුවන්, centimeters වලින් දෙන්නත් පුළුවන්, millimeters වලින් දෙන්නත් පුළුවන්, points වලින් දෙන්නත් පුළුවන්, pixels වලින් දෙන්නත් පුළුවන්. හරිද? මේ කැමැති මේක select කරා ඔන්න inches වලින් දුන්නා. centimeters වලින් දුන්නොත් එහෙමයි. ඊට පස්සේ millimeters වලින් දුන්නොත් එහෙමයි. ඊට පස්සේ points වලින් දුන්නොත් එහෙමයි. ඊට පස්සේ pixels වලින් දුන්නොත් එහෙමයි. ඊට පස්සේ ආයෙත් pixel වලින්. ඒතර මේ pixel 1920 මෙතින් දාම inches වලට හැරෙනවා. අන්න inches 26.67. ඔයාලා inches වලින් දුවලා ඔන්න pixel ගන්නට හදා කන්වර්ට් කරගෙන බලන්න පුළුවන්. හරිද? millimeters වලින් තියෙනවා. ඊට පස්සේ ඔන්න millimeters 670.3.3 හරිද?
එතකොට විත් එකේ තියෙන්නේ ගාන. ඒතකොට පික්සල් වලට දැම්ම වෙන්නේ 1.20 1.80. ඒ කියන්නේ විත් එක කියන්නේ පළල් අතරට 1.20ක් තියෙන height එකට. ඒ කියන්නේ උස අතර 1.80ක් තියෙන orientation එක බලන්න වඩා වුණ landscape. කියන්නේ landscape අපි කියන්නේ කෙලින් අතර. ඒ කියන්නේ vertical. නැත්නම් ඔන්න horizontal. ඊට පස්සේ ගන්න බලන්න. ඊට පස්සේ මේ resolution එක කියලා දෙන්න අපි මේ resolution එක වැඩි වෙන්න අපි දැන් පින්තූරයක් හරි දානවා කියලා. දානකොට ඒක zoom කරන්න quality එක වැඩි. ඒ කියන්නේ colours හොඳට තියෙනවා ඔක්කොම කියන්නේ අර blur වෙලා යන්නේ නැහැ. හැබැයි resolution එක වැඩි වෙන්න ඒකේ තියෙන ෆයිල් සයිස් එක වැඩි වෙන. ඒ කියන්නේ අපි සාමාන්‍ය social media දැම්මම පස්සේ අප්ලෝඩ් වෙන්න දලා කවුරු හරි අපි ඒක දානවා. social media දාව post එක කාගේ ඩිස්ප්ලේ එකෙන් පේනවනේ ෆෝන් එකේ මොබයිල් ෆෝන් එකේ. ඒක low connection වලනේ. සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක හොඳටම නැතිලා ගියද අරක ලෝඩ් වෙන්න ගොඩාක් වෙලා කරනවා. ඒ නිසා ඒකත් පිළිබඳ අවබෝධය තියාගෙන තමයි ඒ කියන්නේ resolutions ගන්න ඕන. සාමාන්‍ය 72 100 වගේ තියාගෙන හදන්න. පික්සල් per inch කියන්නේ අඟලක් ඇතුලේ පික්සල් 72ක් තියෙනවා. හරිද? ඒකට නැත්නම් පික්සල් per centimeters. සෙන්ටිමීටර් එකක් ඇතුලේ පික්සල්ස්. එතකොට ඊට වඩා හොඳයි ඉන්ච් වගේ දාගෙන මේ වගේ settings එක හදාගන්න හොඳයි. ඊට පස්සේ color mode RGB කියන්නේ red green blue කියන color mode එක. හරිද? red green blue කියන්නේ අපි කියන්නේ සාමාන්‍යයෙන් අපි displays වල කියන්නේ TV එකක හරි monitor එකක හරි phone එකක හරි tablet ඔය ඕන විද්‍යුත් තිරයක හරිද? කියන්නේ monitor එකක දකින්නවා නම් අපි දාන්නේ RGB color mode. ඒතර CMYK කියලා color mode එකකුත් තියෙනවා. cyan magenta yellow black ඒ ටික. හරිද? ඒ color mode එක දාගන්න අපි ඒ color modes කියලා කියන්නේ. ඒ color modes තමයි print එක කියන්නේ අතට එන දෙයක්. කියන්නේ soft copy එක. අපි soft copy එකක් ගත්තොත් සාමාන්‍යයෙන් soft copy නෙමෙයි sorry මේ hard copy එක. hard copy එකක් ගත්තොත් තමයි ඒක කියන්නේ. එතකොට සාමාන්‍යයෙන් අපි දෙකලා තියෙන print කරපු leaflet magazines ඕනම graphic වලින් හදලා print කරලා ගත්ත ඕන එකක් අපි ගන්න CMYK. මොකද මේ color modes වෙනස් වුණොත් අපි සාමාන්‍යයෙන් දැන් CMYK හදලා upload කරොත් ඒක අපි හදපු colorsම හරියට මේ ගන්නටම ඒ අපි monitor එකේ දාගෙන colorsම ඒ monitor වල පෙන්නන්න නැති වෙන්න පුළුවන්. එතකොට අපි මේව හදන්නේ කොහේ හරි share කරන්න එක්ක print කරන්න එක්ක මේ කියන්නේ වෙන කියන්නේ විද්‍යුත් තිරයක දකින්න. ඒතකොට ඒ දකින්න එක වෙනස් වෙන්න පුළුවන් පාට colours. ඒතකොට CMYK කියන්නේ අපි දැන් අපි මේකේ හදන කහ පාටට හුරු පාටක් අපි color codes ගැන කතා කරනවා නම් ඉස්සරහට. ඒතකොට අපි දාන color codes දැන් මෙතන logo එකක් හදන්න කියලා මොකක් හරි brand name එකක්. ඒ brand එක මගේ එකක් නෙවෙයි. ඒතකොට මේ brand එක හදලා තියෙන ඕන කියන හරි customer කියනවා මෙන්න මේ color code එක තමයි අපි තියෙන්නේ. ඒතකොට ඒ color code එක මම මේකෙන් බලන් හදුවට හරිද? ඒ color code එක දාලා හදාගත්තට හරි color code එක දාලා හදුවත් හරියන්න පුළුවන්. හැබැයි මම මේ පාට අපේ කියන්නේ එහෙන් නිරීක්ෂණය කළේ මේ පාට guessing වගේ අරගෙන හැදුවා. ඒ පාට මම වෙන කලර් මෝඩ් එක මාරු කරගෙන හිටියොත් දැන් මම හදන්න ඕනේ සෝෂල් මීඩියා. ඒ කියන්නේ ඔන්ලයින් විතරයි බලන්නේ. හැබැයි ඒක print එකට ගත්තොත් පාට වෙනස් වෙලා ඉන්න බලා. අන්න ඒ නිසා තමයි අපි මේ හදාගන්නේ. මේ grey scale කියන්නේ black and white. හරිද? මේ bitmap කතන්දරේ මම ඉස්සරහට කියන්නේ. එතකොට මෙන්න මේ වගේ ටිකක් අපිට හදාගන්න පුළුවන්. දැන් මම ඉන්නේ customize එකේනේ. හැට දෙකක් දැම්ම RGB මේ ඉස්සරහා පල්ලට හදාගත්තා. හරිද? එතකොට මෙතනින් තියෙන color profiles ඕම හදන්න පුළුවන් sRGB. අපි ගොඩක් වෙලාවට මේ working RGB. හරිද? ඒක දාගෙන තමයි අපි හදන්නේ color profile එක. ඒලා හරිද? එතකොට මේ working RGB sRGB මේකේ තමයි අපි දාගෙන හදන්නේ. ඒතකොට මේක ගැන නම් එච්චර වැඩි දුරට හිතන්න දෙයක් නැහැ. pixel access ratio මේ තියෙන settings එකෙන් තියෙනවා. එතකොට මේ ටික තමයි මුල් settings. එතකොට මේ තින් තමයි document එක ගත්තේ නැහැ. තාම settings ටික කරලා විතරයි තියෙන්නේ. හරිද? නමක් දුන්නා. width එක height එක හැදුවා. මේ වෙනස් කර ගන්න පුළුවන්. pixel inches ඒවා මොනවාම resolution දාගත්තා. ඒ ටික දාගෙන ඒ ටික දැන් හදලා තියෙන්නේ. මෙතනින් create දුන්න ගමන් canvas එකක් අපිට හරිද? එතකොට අපිට canvas එකක් එන්න පුළුවන්. දැන් මෙන්න මේ විදිහට අපි දාගෙන ඔක්කොම හදලා තියෙන්නේ. එතකොට මේ guidelines එහෙමත් ඇවිල්ලා තියෙන්නේ. මේක දැන් සංකීර්ණයි කියලා හිතන්නේ හරිද? ඕනනම් මම දැන් වෙන එකක් අරන් පෙන්නන්නම් ඔයාලටයි. දැන් ඒක සංකීර්ණ නම් අපි සාමාන්‍යයෙන් මෙතනින් ගමු. දැන් print එකට ගමු. A4 එකක් හදන්න ගමු. A4 එකක් දාගත්තොත් දැන් මේ වුණානේ. අපි create දාගමු. මෙන්න මේ වගේ ටිකක් තමයි එන්නේ. එතකොට මේ මෙතන දැන් ආවනේ. මේ tool panel එක. මේ තියෙන්නේ editor මම කිව්ව මේ window panel එක. ඊට පස්සේ මේවා අපිට ඕනනම් ගලව ගන්න පුළුවන්. හරිද? මෙතනින් ඇදලා මෙන් hide කරන්න පුළුවන්. කියන්නේ සාමාන්‍ය ඔය laptop එකේ වඩා display එක ලොකු නැත්නම් මේතර පෙන්වන්නේ නැහැ නේ. ඕනනම් දෙකකට දා ගන්න පුළුවන් මේ පැත්ත. හරිද? මේ තමයි tools ටික. මේ tools ටික දැනගන්නවා සහ මෙතන තියෙන උඩ settings option ටික දැනගන්නවා කියන එකෙන් තමයි Photoshop ඔය දැනගන්නවා කියන එකෙන් තේරුම් ගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් බලමු මොකද්ද මේ Photoshop එකේ තියෙන tools මොනවද එකින් එක කතා කරමු. tools මොනවද? මේ හැම දෙයක් ගැන මේකෙන් එක කතා කරමු. කොහොමද අපි canvas ගන්නේ? මෙතන තියෙන settings මොනවද? මේ හැම දෙයක්ම ගැනම background layers මේ හැම දෙයක් ගැනම අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.